දැකලා පුරුදුයි. කොහෙද? ආ මధుර අංකුලේ පාසල් යන්නේ පොඩ්ඩක් ඉස්සරහට යලා තියෙන පළවෙනි ගෙදර නේද? ඇයි මේ වගේ වීඩියෝ දාන්නේ සමාජයට? තමන්ගේ චරිතය ඝාතනය වීමක් නේ. ඈ ඔක දැන් සමාජයේ ගත කරන්නේ ඇයි මේ මధుරංගුලේ ගෲප් එකට දාලා තියෙනවා. ඉතින් ඔක ගොඩක් කට්ටිය බලනවානේ. අනේ මං දැන් තමන්ගේ චරිතය ඝාතනය කරන්නේ තමන් විසින්ම. අයියෝ. කල්පනා කරලා ජීවත් වෙන්න දැන් අපි මම මොකක් හරි වීඩියෝ එකක් දාලා මං ෂෙයා කරොත් මට පිස්සා කියනවා. මේ වගේ ඒවා දැක්කොත් එහෙම මිනිස්සු කොපුති වෙනවනේ. ඈ සමාජයේ අයාල යන්නේ මේ වගේ ඒවා හින්දා තමයි. සමාජයේ අයාල යන්නේ මේ වගේ වැඩ හින්දා. ගෙම්බෙක් හින්දා කිම්බක් හින්දා ගෙම්බෙක් වෙන්න එපා කියන්නේ ඉන්නේ ඒකට තමයි.